ඔයාලා දන්නවා මේ වෙනකොටත් O level exam එකටයි A level exam එකටයි තවත් පුංචි කාලයක් විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. මාස කිහිපයක් විතරයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙනකොට නංගිලා මල්ලිලා ගොඩක් උනන්දුවෙන් පාඩම් වැඩ කරගෙන යනවා A level exam එකට සහ O level exam එකට. ඉතින් ඔයාලගේ සාර්ථක පාඩම් කරන්න ක්‍රමයක් හොයාගෙන තියෙනවා නම් ඒක ඒ විදිහටම කරගෙන යන්න. මම මේ වීඩියෝ එක ගෙනාවේ ඒ විදිහට සාම්ප්‍රදායික පාඩම් කරන ක්‍රමයට පාඩම් කරලා මතක තියාගන්න බැරි මට මතකෙ හිටින්නේ නැහැ කියන කට්ටියට එතකොට මට පාඩම් කරන්න හිතෙන්නේ නැහැ කියන කට්ටියට වීඩියෝ එකක් විදිහට තමයි මම මේ වීඩියෝ එක අද අරගෙන ආවේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න පුංචි දෙයක් තියෙනවා. ඔයා තාමත් SL Tutorial YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා දැම්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම රතු පාට button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. එතකොට මේ වගේ දාන වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලට දෙමව්පියෝයි ගුරුවරුයි අවුරුද්දේ මුල් කාලේ ඉඳන් කියන්නේ නැති වැඩ කල් දාන්න එපා. එදිනෙදා වැඩ එදිනෙදා කරන්න. එතකොට වැඩ ගොඩ ගැහුණාම කරගන්න බෑ. ලොකු මානසික පීඩන එනවා. ඒ වගේ දේවල් මේ අවුරුද්දේ මුල සහ ගිය අවුරුද්දේ මුල ඔයාලට ගොඩක් අහන්න දකින්න පුළුවන්කම හම්බෙන්නේ නැති. ඉතින් ඒ වුණාට අපේ තියෙන පුරුද්දක් තමයි මෙන්න මේ වැඩ කල් දැමීම කියන එක. ඉතින් මෙන්න මේ වැඩ කල් දැමීම නැවත හදාගන්න පුළුවන් පුරුද්දක් නෙමෙයි. මොකද මේ වෙනකොට එක්සෑම් එකට තියෙන්නේ ඉතාමත් කෙටි කාලයක්. ඉතින් මෙන්න මේ කෙටි කාලයක් ඇතුළත ඔයාලට හැබිට් එකක් ඔයාගේ ජීවිතයට ඇතුල් කරන්න බෑ. මොකද හැබිට් එකක් හරියට ජීවිතයට ඇතුල් කරනවා නම් අපිට ඒක ටෙස්ට් කරන්න දවස් 21ක් ඕනේ. ඒක කන්ෆර්ම් කරගන්න තවත් දවස් 66ක් ඕන වෙනවා. ඉතින් මේක ටිකක් දිග ප්‍රොසෙස් එකක් හින්දා මම ඔයාලට අද ගෙනාවා පුංචි ස්ටෙප්ස් කීපයකින් ඔයාලට එක්සෑම් එක ගොඩ දාගන්න පුළුවන් වෙන විදිහට පාඩම් කරන්න ක්‍රමයක්. ඉතින් මේකට කියන්නේ ෆයින්මන් ලර්නින් ටෙක්නික් එක කියලා. මෙතනදි කරන්නේ ඔයාලා දන්න දේවල් හොඳටම අධ්‍යයනය කරලා ඒක සාරාංශගත කිරීමක් කරලා ඒක සාරාංශයක් විදිහට ඔළුවේ තියාගන්න එක. ඉතින් මේක මම උදාහරණයක් වශයෙන් අරගෙන කියලා දුන්නොත් එහෙම ඔයාලා ගන්න ඔයාලගේ සිලබස් එකේ තියෙන එක පාඩමක්. ඒ කියන්නේ ඔයාලා සයන්ස් නම් පාඩම් කරන්නේ සයන්ස් වල තියෙන එක පාඩමක් ගන්න. ඒ පාඩම අරගෙන ඔයාලා ඒක සම්පූර්ණයෙන් පුළුවන් තරම් ගැඹුරට අධ්‍යයනය කරන්න. සම්පූර්ණ ගැඹුරට අධ්‍යයනය කරන්න කියන්නේ ඒකේ තියෙන රූප සටහන්, ඒ වගේම chart, ඒ වගේ හැම දෙයක්ම හොඳටම අධ්‍යයනය කරන්න. අධ්‍යයනය කරලා ඉවරලා ඔයාලා කොලයක් පැනක් අරගෙන මේ දේවල් ඉතාමත්ම සරල සිංහලෙන් ලියන්න. සරල සිංහලෙන් ඔයාගේ භාෂාවකින් මේ දේවල් ලියන්න. ඉතින් මෙන්න මෙහෙම ලියාගෙන යද්දී ඔයාලට මොකක් හරි එක තැනක් ලියාගන්න බැරි වුණා කියන්නේ ඔයා එතනදි ෆේල්. ඒ කියන්නේ ඔයා එන්නේ කොටස ගැන අධ්‍යයනය කරලා නැහැ. ඒ කියන්නේ ඔයාලා එන්නේ කොටස ගැන ගැඹුරට අධ්‍යයනය කරලා නැහැ. ඉතින් ඔයාලා මේක ලියාගෙන ගිහිල්ලා සම්පූර්ණයෙන්ම ලියලා අවසන් කරොත් ඔයාලා මෙතනදී පාස්. මෙතනදී ඔයාලට කරගන්න බැරි වෙච්ච ඔයාලා ෆේල් වෙච්ච තැනක් තියෙනවා නම් ඒ කියන්නේ ඔයාලා පාඩම් කරලත් ගොඩ දාගන්න බැරි වෙච්ච තැනක් තියෙනවා නම් ඔයාලට සරලව ලියාගන්න බැරි වෙච්ච තැනක් තියෙනවා නම් ඔයාලට කරන්න තියෙන්නේ ඒ කොටස අරගෙන ඒ කොටස නැවතත් ගොඩක් ගැඹුරට අධ්‍යයනය කරලා නැවතත් ඒක ලියලා බලන්න ඔයාලට ලියන්න පුළුවන්ද කියලා. ඔයාට ඒ විදිහට ලියන්න පුළුවන් නම් අන්න එතනදී ඔයා පාස්. ඉතින් මෙන්න මේ දේ හැමෝටම ගොඩක් වැදගත් වෙයි. මොකද මෙන්න මේක තමයි ලෝකයේ තියෙන දැනට හොඳම ලර්නින් සිස්ටම් එක. ඔයාට අවශ්‍යම දේවල් හැම දෙයක්ම ගොඩක් ගැඹුරට කල්පනා කරලා ඉගෙනගෙන අධ්‍යයනය කිරීමකින් අනතුරුව මේ දේවල් සරලව ඔයාගේ ඔළුවේ තැම්පත් කර ගැනීම තුළින් ඔයාට හොඳ ප්‍රතිඵලයකට යන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාට මේ දේ තවත් තහවුරු කරගන්න ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ යන්න කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා ඔයාටම උගන්වන්න. ඔයාටම උගන්වලා බලන්න මට මේ දේවල් සරලව මටවත් කියාගන්න පුළුවන්ද කියලා. එහෙම කියාගන්න බැරි නම් ඔයා ෆේල් වෙනවා. නැත්තම් ඔයාලට මේක හොඳටම කියාගන්න පුළුවන් නම් ඒ කොටසක් ගැන ඔයාට හොඳටම දැනුම තියෙනවා නම් ඔයාට හැකියාව තියෙනවා මෙන්න මේ කඩේම පාස් වෙන්න. ඉතින් එහෙමත් බැයි නම් ඔයාටම කතා කරගන්න බැයි නම් යාළුවෝ ටිකක් එකතු කරගෙන ඒගොල්ලන්ට මෙන්න මේ සම්බන්ධයෙන් පොඩ්ඩක් කියලා දෙන්න. ඒ කියන්නේ ඔයා ඉගෙනගත්තු දේවල් එයාලට කියලා දෙන්න. ඉතින් ඒක තුරුනුත් ඔයාට යම් කිසි දැනුමක් එනවා. ඒ වගේම ඔයාගේ දැනුම ෂාප් වෙනවා. මොකද යමක් කියලා දෙන්න ඔයාගේ ඔළුවටත් ඒක කාවදිනවා ප්‍රමාණය වැඩි. ඒ වගේම අහගෙන ඉන්න කෙනත් හොඳටම ඉගෙන ගන්නවා. ඉතින් ඔයාට මෙන්න මේ දේ උගන්වන්න පුළුවන් මට්ටමකට පාඩම් කරන්න පුළුවන් නම් ඒ කියන්නේ ඔයාට නැවත
වෙන කෙනෙක්ට කියලා දෙන්න පුළුවන් මට්ටමකට කොටසක් අධ්‍යයනය කරන්න පුළුවන් කියන්නේ ඔයා එතනදී පාස්. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ සිස්ටම් එක මුළු ඔයාගේ සම්පූර්ණ සිලබස් එකටම ඇප්ලයි කරලා මේ සම්පූර්ණ සිලබස් එක කොටස් වලට කඩලා ඒ කොටසින් කොටස මෙන්න මේ දේ try කරලා බලන්න. එක කොටසක් අරගෙන සම්පූර්ණයෙන්ම ගැඹුරටම අධ්‍යයනය කරන්න, ඉන්ටර්නෙට් එකෙන් බලන්න, ලයිබ්‍රරිස් වලින් පොත් අරන් ඇවිල්ලා බලන්න. ඒ වගේ කරලා ඒ කොටස කොලයක ලියන්න. ඒ කොටස සම්පූර්ණයෙන්ම ඔයාලට ලියා ගන්න පුළුවන් කියන්නේ ඒ කොටසේ ඔයාගේ ඔළුවට කාවැදලා ඉවරයි. මේකේ තවත් තියෙන විශේෂයක් තමයි ඔයා මේ පාඩම් කරන කිසිම දෙයක් කවදාවත්ම මොලෙන් අමතක වෙන්නේ නැහැ. මේක ඔයාගේ සදාකාල මතකයේ රැඳෙනවා. මොකද ඔයා සාමාන්‍ය දේවල්, ඒ කියන්නේ අවශ්‍යම කරුණු ටික ඔළුවේ තියාගත්තට ඒක ගැඹුරට වෙනකම්ම මතකය ඔයා ගාව තියෙනවා. මොකද ඔයා ගැඹුරටම මේ දේ පාඩම් කළා තමයි ඔයා මෙන්න මේ අවශ්‍යම කරුණු ටික එතනින් පෙරලා ගන්නෙ. ඉතින් මෙතනදී මම කියන්නේ ඔයාලට අධ්‍යයනය කරනවා කියන එක කටපාඩම් කිරිල්ලක් කරන්න කියලා. මොකද මෙතන කටපාඩම් කිරිල්ලක් කරා කියලා ඔයාලට විභාගයක් ගොඩ දාන්න බැහැ. මොකද කටපාඩම් කරපු දෙයක් කාලයක් යද්දී ඔයාලට අමතක වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඒ වුණාට හැබැයි මෙන්න මේ විදිහට ඔයා සම්පූර්ණයෙන්ම අධ්‍යයනය කරලා අවශ්‍යම කරුණු විතරක් ඔළුවේ තැම්පත් කර ගැනීම තුළින් ඔයාට හැකියාව හම්බ වෙනවා මේක මුළු ජීවිත කාලය තුලම ඔළුවේ රඳවා තියාගන්න, ඔළුවේ මතකයේ තියාගන්න. ඉතින් දැන් මෙන්න මේක කියලා ඉවරනාට පස්සේ ඔයාලා බලන්න වෙති මොකද්ද මේ ෆයින්මන් ලර්නින් ටෙක්නික් එක. නැත්තම් මෙන්න මේ කවුද මේ ෆයින්මන් කියන්නේ කියලා. මේ ෆයින්මන් කියන්නේ කවුද කියලා බැලුවොත් එහෙම මෙයාගේ නම තමයි රිචඩ් ෆයින්මන්. මෙයා තමයි කැල්ටෙක් විශ්වවිද්‍යාලයේ හිටපු දීප්තිමත්ම ශිෂ්‍යයෙක්. ඒ කියන්නේ ඒ කාලේ හිටපු විශිෂ්ටම ශිෂ්‍යයා තමයි මෙන්න මේ රිචඩ් ෆයින්මන් කියන්නේ. ඉතින් මෙයා ගොඩක්ම භෞතික විද්‍යාව පිළිබඳ තමයි පරීක්ෂණ කරේ. ඒ වගේම මෙයාට ක්වොන්ටම් ඉලෙක්ට්‍රොඩයිනමික් වලට නොබෙල් ත්‍යාගය පවා හම්බෙලා තියෙනවා. ඒ වගේම මෙයාට විශේෂ හැකියාවක් තිබිලා තියෙනවා. ඒක තමයි මෙයා දන්න දේවල් ඉතාමත්ම සරලව, ඉතාමත්ම කෙනෙක්ට තේරුම් ගන්න, ඒ ගැන කිසිම දෙයක් දන්නේ නැති පුද්ගලයෙක්ට පවා සරලව තේරුම් ගන්න පුළුවන් විදිහට මෙයාට එක්ස්ප්ලেইন කරන්න, පැහැදිලි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේක හින්දා මිනිස්සු මෙයාට කිව්වේ the great explainer කියලා. ඉතින් එයා කියන විදිහට නම් කෙනෙක්ගේ අවබෝධය ගැඹුරු වෙන්න ඒ කියන්නේ අධ්‍යයනයේ ගැඹුරු වෙන්න එයාගේ පැහැදිලි කිරීම සරල වෙනවා. මෙන්න මේ ෆයින්මන් ලර්නින් ටෙක්නික් එකට ෆවුන්ඩේෂන් එක වෙලා තියෙන්නේ මෙන්න මේ දෙයම තමයි. ඔයා යම් කිසි දෙයක් ගැන අධ්‍යයනය කරලා ඒ ගැන සම්පූර්ණයෙන්ම අධ්‍යයනය කරලා ඉවරනාට පස්සේ ඔයාට හැකියාව හම්බ වෙනවා මේ ඒවා අධ්‍යයනය කරපු දේ ගැන සරලව, උපරිම සරලව තව කෙනෙක්ට එක්ස්ප්ලেইন කරන්න. ඉතින් එන්න ඒ දේ ෆවුන්ඩේෂන් එකක් කරගෙන තමයි මෙන්න මේ ලර්නින් ටෙක්නික් එක හැදිලා තියෙන්නේ. ඉතින් ඔයත් මීට වැඩිය වෙනස් ලර්නින් ටෙක්නික්ස් වලට පාඩම් කරන්න උත්සාහ කරලා ඇති, නැත්නම් පාඩම් කරගෙන යනවා ඇති. ඉතින් මේ ලර්නින් ටෙක්නික්ස් උත් අපිට කියන්න. එතකොට මට පුළුවන්කම හම්බ වෙනවා ඔයාගේ ලර්නින් ටෙක්නික් එක ගැන අනිත් කට්ටියට කියලා දෙන්න. ඉතින් ඔයා දන්න ලර්නින් ටෙක්නික් එක නැත්නම් ඔයා මේ වෙනකොට යූස් කරන ලර්නින් ටෙක්නික් එක පල්ලෙහෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙන යාළුවෝ ඔයාට ඉන්නවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාට තියෙන ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ හොඳ නම් ලයික් කරන්න. මේ වගේ වීඩියෝස් තවත් බලන්න ඕන නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක ක්ලික් කරලා notification enable කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම අපිව follow කරන්න Instagram එකේ, Facebook එකේ. එතකොට මම මේ වගේ දාන වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ වගේ දේවල් ගැන අලුත් අප්ඩේට්ස් ඔයා ගාවට මුලින්ම ගෙන්න ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න. සුබ දවසක්. ජය වේවා.